දැන් අපි අපේ අද නිර්මාණයට යමු. මම හිතනවා මේ වෙනකොට ඔයාලා මේ වැඩසටහන නිර්මාණය කරලා ඇති කියලා. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන button එක ක්ලික් කරන්න. දැන් rename button එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකට කැමති නමක් ලබා දෙන්න පුළුවන්. මම balloon burst විදිහට නම ලබා දෙන්නම්. දැන් මෙතන තියෙන save button එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්ති. මුලින්ම අපි background එකක් ලෙස ලා කොළ යොදා ගමු. ඒ සඳහා මම world ක්ලික් කරා. දැන් set background color block එක when run block එක පහළට drag කරනවා. දැන් අපිට ලා කොළ පාට ලැබුණා. ඔයාලා කැමති වෙන පාටකට නම් කැමති පාට තෝරන්න. දැන් අපි බැලූන් එකට හුලං ගහමු. ඒ සඳහා මුලින්ම අපිට හුලං ගහන්න පම්ප් එකක් හා බැලූන් එකක් අවශ්‍ය වෙනවා. අපි ඒවා ඇඩ් කරගමු. මුලින්ම මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite add කියන බ්ලොක් එක set background color බ්ලොක් එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මම බැලූන් එක මත ක්ලික් කරා. දැන් නැවත මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite add කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා පම්ප් එක මත ක්ලික් කරා. දැන් මේ make new sprite add බ්ලොක් එක ඉදිරියේ කහ පාට කොටුවේ තියෙන පුංචි icon එක ක්ලික් කරලා mouse එක මේ විදිහට drag කරන්න. අපි පම්ප් එක මෙතනින් තියමු. දැන් අපි දන්නවා මේ බැලූන් එකට හුලං ගහනකොට බැලූන් එක විශාල වෙන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපි පම්ප් එක ක්ලික් කරන හැම පාදකදීම මේ බැලූන් එකේ ප්‍රමාණය විශාල කරමු. ඒ සඳහා මම events ක්ලික් කරනවා. දැන් when click block එක workspace එක මතට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා පම්ප් එක තේරුවා. අපි මේ පම්ප් එක ක්ලික් කරන හැම පාදකදීම මේ බැලූන් එකේ ප්‍රමාණය වෙනස් වෙන්න අවශ්‍ය නිසා අපි තෝරන්නේ change size by 10 block එක. මම ඒ සඳහා sprites ක්ලික් කරා. දැන් change size by 10 block එක when click block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා බැලූන් එක තේරුවා. මෙතන 10 වෙනුවට අපි 50 ටයිප් කරනවා. දැන් අපි දන්නවා අවශ්‍ය ප්‍රමාණයට වඩා හුලං ගැහුවොත් බැලූන් එක පිපිදෙනවා කියලා. එහෙනම් මේ බැලූන් එකේ සයිස් එක 300ට වඩා විශාල වෙනවා නම් බැලූන් එක පිපිදෙනවා. බැලූන් එකේ ප්‍රමාණය 300ට හෝ ඊට වඩා අඩුයි නම් බැලූන් එක පිපිදෙන්නේ නැහැ. ඒ සඳහා දැන් මම logic ක්ලික් කරනවා. ඊළඟට මේ පළවෙනි if කියලා තියෙන බ්ලොක් එක drag කරනවා change size බ්ලොක් එක පහළට. දැන් මේ බැලූන් එකේ ප්‍රමාණය 300ට වඩා විශාල වුණොත් කියන විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් මේ විදිහට පහළට යනවා. බලන්න මෙතන size කියන දම්පාට බ්ලොක් එකක් පේනවා. මම මේ බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් අපි බැලූන් එකේ size එක වෙනස් කරන නිසා මම නැවත sprites ක්ලික් කරා. මේ sprites බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා බැලූන් එක තෝරනවා. දැන් මෙතන තියෙන සමාන ලකුණ. අපි කිව්වා බැලූන් එකේ විශාලත්වය 300ට වඩා වැඩි වුණොත් මේ බැලූන් එක පිපිදෙනවා කියලා. ඒ නිසා මම මේ පුංචි තලේ ක්ලික් කරලා මේ වැඩි ලකුණ තෝරගත්තා. දැන් බැලූන් එකේ විශාලත්වය 300ට වඩා වැඩි නිසා මෙතනට
300 එන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මම math ක්ලික් කරා. දැන් මේ බිඳුව තියෙන බ්ලොක් එක මේ විදිහට drag කරන්න. දැන් බිඳුව වෙනුවට 300 ටයිප් කරන්න. දැන් මෙතන කියන්න අවශ්‍ය බැලූන් එකේ විශාලත්වය 300ට වඩා වැඩි නම් කියලා. එහෙනම් එතකොට අපි මේ බැලූන් එක පුපුදනවා වගේ පෙන්වන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම sprites ක්ලික් කරා. දැන් change costume to block එක මේ විදිහට drag කරා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා බැලූන් එක තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා මේ සිදුරක් සහිත බැලූන් එක තේරුවා. දැන් අපි දන්නවා බැලූන් එකේ හුලං යනවත් එක්කම බැලූන් එක හැකිලෙන්න අවශ්‍ය වෙනවා කියලා. ඒ නිසා අපි ඒ විධානය හදමු. මම behaviors ක්ලික් කරා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා බැලූන් එක තේරුවා. දැන් නැවත පාරක් behaviors ක්ලික් කරලා shrinking block එක begins ඉදිරියෙන් තියන්න. දැන් run button එක ක්ලික් කරලා එකපාරක් මේ pump එක මත ක්ලික් කරන්න. බලන්න බැලූන් එක විශාල වුණා. ආරම්භයේදී බැලූන් එකේ ප්‍රමාණය 100යි. දැන් එකපාරක් ක්ලික් කරපු නිසා බැලූන් එකේ ප්‍රමාණය 50කින් වැඩි වුණා. දැන් 150යි. 150 300ට වඩා කුඩායි. ඒ නිසා මේ බැලූන් එක පිපිරෙන්නේ නැහැ. මම තව පාරක් පම්ප් එක මත ක්ලික් කරනවා. බලන්න බැලූන් එක ආයිමත් විශාල වුණා. කලින් බැලූන් එකේ ප්‍රමාණය 150යි තිබ්බේ. දැන් තව පාරක් ක්ලික් කරපු නිසා බැලූන් එකේ ප්‍රමාණය තවත් 50කින් වැඩි වුණා. දැන් ප්‍රමාණය 200යි. 200 300ට වඩා කුඩායි. ඒ නිසා බැලූන් එක පිපිරෙන්නේ නැහැ. මම තවත් පාරක් පම්ප් එක මත ක්ලික් කරනවා. බලන්න බැලූන් එක ආයිමත් විශාල වුණා. කලින් බැලූන් එකේ ප්‍රමාණය තිබ්බේ 200යි. දැන් තව පාරක් ක්ලික් කරපු නිසා බැලූන් එකේ ප්‍රමාණය තවත් 50කින් වැඩි වුණා. දැන් ප්‍රමාණය 250යි. 250ක් 300ට වඩා කුඩායි. ඒ නිසා බැලූන් එක පිපිරෙන්නේ නැහැ. මම තවත් පාරක් පම්ප් එක මත ක්ලික් කරනවා. බලන්න බැලූන් එකේ ආයිමත් විශාල වුණා. කලින් බැලූන් එකේ ප්‍රමාණය තිබ්බේ 250යි. දැන් ආයිමත් පාරක් ක්ලික් කරපු නිසා බැලූන් එකේ ප්‍රමාණය තවත් 50කින් වැඩි වුණා. දැන් ප්‍රමාණය 300යි. දැන් දෙපැත්තම සමානයි. තාමත් බැලූන් එක පිපිරෙන්නේ නැහැ. දැන් තවත් පාරක් පම්ප් එක මත ක්ලික් කරනවා. බලන්න දැන් මොකක්ද වුනේ? බැලූන් එකේ සිදුරක් හැදිලා බැලූන් එක හැකිලෙන්න පටන් ගත්තා. ඇයි එහෙම වුනේ? කලින් බැලූන් එකේ ප්‍රමාණය තිබ්බේ 300යි. දැන් එකපාරක් ක්ලික් කරපු නිසා බැලූන් එකේ ප්‍රමාණය තවත් 50කින් වැඩි වුණා. දැන් ප්‍රමාණය 350යි. දැන් බැලූන් එකේ ප්‍රමාණය 300ට වඩා වැඩි. අපි මෙතන විධානය හැදුවේ බෝලේ ප්‍රමාණය 300ට වඩා වැඩි වුණොත් මේ බෝලේ සිදුරක් හැදිලා බෝලය හැකිලෙන විදිහට. ඒ නිසා තමයි බෝලය හැකිලුනේ. ඔයාලගේ නිර්මාණයත් මේ විදිහට හැදුවනම් පුංචි ඔයාලා හරිම සාර්ථකයි. දැන් ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76යි 812යි 52.47 දුරකථන අංකයට WhatsApp කරන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.